නිවාඩු දවස් ගණනාවකට පස්සේ ඔන්න අද උදේ වැඩට යන්න බත් එක ලෑස්ති කළේ මෙන්න මේ විදිහට. කෙසෙල් කොලයක් තවලා අරන් රතු කැකුළු බත් තමයි හදාගත්තේ. රතු කැකුළු බත් ටික බෙදුවා. අලයි කරෝලයි එකට දාලා මම වෑංජනයක් හදුවා. මේක මගේ ජීවිතේ මම කැමතිම කෑමක්. ඇත්තටම කරවල හොදි. කරවල හොද්දක් හදලා දැම්මා. ඊට පස්සේ මේ රතු අල බීට්‍රූට් තෙලට හැදුවේ. මේ තෙලට හැදුවා. ඉතින් ඊට පස්සේ ගෝවා කොළ ටිකක් තිබුණා මලව ගත්තා. ගෝවා කොළ මැල්ලුම. ඊට පස්සේ නිකන් මදි පාඩුවට, මොකද අරයා කරවල වැඩි කන්න කැමති නෑ, බිත්තරයක් ඔම්ලට් දාලා තිබ්බා. දැන් බත් එක්ක කනකොට පොඩි විශේෂයක් තියෙන්න එපා. මම හිතලා මේක මහාර මහන්සි වෙලා හැදුවා වගේ පේන්න. මාළු මිරිස් කරලකුත් දැම්මා. ඔන්න ඔය විදිහට තමයි අද දවල් බත් එක ලෑස්ති කරලා දුන්නේ.